ඕනෑමටක ඕනෑම ක්‍රීඩාවක තමන්ගේ රට නියෝජනය කරනවා කියන්නේ ලේසි පහසු දෙයක් නෙමෙයි. ඒකට දක්ෂතාවයගෙම වාසනාවත් එක විදිහටම තියෙන්න ඕන. ක්‍රිකට් ක්‍රීඩාවේ තමන්ගේ රටේ ජාතික කණ්ඩායම නියෝජනය කරනවා කියන්නේ ක්‍රීඩකයෙකුට ලැබෙන මහඟු අවස්ථාවක්. අපි අද බලන්න යන්නේ ගොඩක් ලාබාල වයසේදීම තමන්ගේ රටේ ජාතික කණ්ඩායම ටෙස් තරඟවල නියෝජනය කරන අවස්ථාව ලැබුණු ක්‍රීඩකයෝ ගැන. අවුරුදු 140ක් පමණ ක්‍රිකට් ක්‍රීඩාවේ ටෙස් වරම් ලබාගත් ලාබාලම ක්‍රීඩකයෝ 5 දෙනා කවුද කියලා අපි බලමු. අංක 5ට ඉන්නේ පාකිස්තාන් ක්‍රීඩකයෙක්. ඒ ක්‍රීඩකයා තමයි අෆ්ටාබ් බාලෝච්. අෆ්ටාබ් තමන්ගේ පළමු වන ටෙස් තරඟයට ක්‍රීඩා කරද්දී වයස අවුරුදු 16කුත් දවස් 221යි. බාලෝච් පළමු වන තරඟයට ක්‍රීඩා කළේ නවසීලන්තයත් එක්ක ඩකාවලදී ඒ 1969 දී. අංක 4ට ඉන්නේ ලෝක ක්‍රිකට් පිටියේ එක් දින තරඟවල වගේම ටෙස් තරඟවලත් වැඩිම ලකුණු ලාභියා වන සචින් තෙන්ඩුල්කර්. සචින් පළමු තරඟයට ක්‍රීඩා කරද්දී වයස අවුරුදු 16කුත් දින 205ක්. සචින් පළමු වන තරඟයේ ක්‍රීඩා කළේ පාකිස්තානයත් එක්ක. තරඟේ තිබුණේ කරච්චි වල 1989 දී. අංක 3ට ඉන්නේ තවත් පාකිස්තාන් ක්‍රීඩකෙක්. ඒ තමයි අකිබ් ජාවේඩ්. අකිබ් පළමු තරඟයේ ක්‍රීඩා කරද්දී ජාවේඩ්ගේ වයස අවුරුදු 16කුත් දවස් 189ක්. තරඟේ තිබුණේ වෙලින්ටන් වල 1989 දී. ප්‍රතිවාදීන් වුණේ නවසීලන්තය. වාර්තාවේ අංක 2ට ඉන්නේ මුෂ්ටාක් මොහමඩ්. මුෂ්ටාක් පළමු තරඟයේ ක්‍රීඩා කරද්දී වයස අවුරුදු 15කුත් දවස් 124ක්. පාකිස්තානයේ නියෝජනය කරමින් මොහමඩ් පළමු තරඟයේ ක්‍රීඩා කළේ කොදෙව් කණ්ඩායම එක්ක. ටෙස්ට් ක්‍රිකට් ඉතිහාසයේ ටෙස් වරම් ලබපු ලාබාලම ක්‍රීඩකයා විදිහට වාර්තා වෙන්නේ 1996 ෆයිසලාබාද් වලදී සිම්බාබ්වේ කණ්ඩායමට එරෙහිව පාකිස්තාන වර්ණ දිනාගත් හසන් රාසා. රාසා තමන්ගේ පළමු වන ටෙස්ට් තරඟයට ක්‍රීඩා කරද්දී වයස අවුරුදු 14කුත් දින 227ක් වුණා විතරයි. මේ වාර්තාව බලද්දී අපිට පේන පැහැදිලි කරුණු තමයි වාර්තාවේ උඩින් ඉන්නේ පාකිස්තානි ක්‍රීඩකයෝ. ඔයාලා හිතන්නේ ඒකට මොනවා හරි විශේෂ හේතුවක් ඇද්ද? ලංකාව නියෝජනය කරමින් ටෙස්ට් වරම් දිනාගත් ලාබාලම ක්‍රීඩකයා විදිහට වාර්තා වෙන්නේ සංජීව විජේසිංහ. සංජීව ටෙස්ට් වරම් ලබද්දී වයස අවුරුදු 17කුත් දින 189ක්. ක්‍රිකට් පිටියේ මෙවැනි විශේෂීදී ඔබ නොදන්නා බොහෝ දේ දැනගන්න තවමත් අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. තවත් අලුත් වීඩියෝවකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාතුලින් ඔබට සුබ දවසක්.